ලැප්ටොප් එක ගලෝපු ගමන් ඇඟ හිරි වැටිලා එන සිද්ධියකට තමා මුණ දෙන්න උනේ. මොකක් කියලාද හිතන්න පුළුවන්. ලැප්ටොප් එකේ තර්මල් පෑඩ් භාගයට භාගයක් කුඹි කාලා ඒ සිහිරම එලියට ඇදලා මේ විදිහට තමයි අවුරුදු ගාණක් දුවලා තියෙන්නේ. මේ ලැප්ටොප් එක නෝ ඩිස්ප්ලේ වෙන්නේ නැති උනේ මොන හේතුවකට තියලා මටත් හිතා ගන්න බෑ. මේ සියරම දේවල් කස්ටමර්ට පැහැදිලි කරලා තමයි ලැප් එකේ තියෙන සර්විස් කරොත් තියෙන රිස්ක් එක කියලා කස්ටමර් කැමති වෙච්ච හින්දා තමයි ලැප්ටොප් සර්විස් එක කරේ. ඔයාලට මේ වීඩියෝ එක බලපුවම පැහැදිලි වෙයි ඇයි අපි කියන්නේ ලැප්ටොප් එකක් නිසියාකාරව නියමිත දිනට සර්විස් කරගන්න ඕන ඇයි කියලා. ඒක මොනතරම් රිස්ක් එකක්ද කියලා ඔයාලට තේරෙයි මේ වීඩියෝ එක බලපුවම. මොකද ලැප්ටොප් එකක් කියන්නේ ගොඩක් වටින දෙයක්. ගේමින් ලැප් එකක් සාමාන්‍යයෙන් ලක්ෂ 3 4 5 ඔය විදිහට ලක්ෂ 10 වෙනකම්ම යනවා. අපි එච්චර මුදලක් දීලා මිලදී ගන්න ලක්සරි ලැප්ටොප් එක අපි හොයන්නේ බලන්න නැතුව හරි ප්‍රමිතියකට නොවන විදිහට අපි පාවිච්චි කරොත් වෙන ආපදාව තමයි මේ වෙලා තියෙන්නේ. හැබැයි මේකේ කස්ටමර්ගේ වෙලාව හොඳ හින්දා ලැප්ටොප් එක බේරිලා තියෙනවා. අපි ලැප් එක සර්විස් කරලා සේරම ෆිනිෂ් වුණාට පස්සේ බෙන්ච්මාර්ක් රන් කරලා බලපුවම සාමාන්‍ය ලැප්ටොප් එකක් වගේ වැඩ. හැබැයි මෙතන ලොකු රිස්ක් එකක් තියෙනවා මේ වගේ ලැප්ටොප් සර්විස් කරද්දී. ඇත්තටම කිව්වොත් මම මෙහෙම දෙයක් කියලා දන්නවනම් ගොඩක් වෙලාවට මේ සර්විස් එක බාර නොගෙනත් ඉන්න ඉඩ තිබ්බා. මේක ගොඩක් මුහුදු කරේ පාවිච්චි කරපු ලැප්ටොප් එකක්. ලැප්ටොප් එක බලද්දි මට ඒක පැහැදිලි වුණා. මේ මල්ලිත් මුහුදු කරේ ඉන්න මල්ලි කෙනෙක් ලැප්ටොප් එක ගොඩක් ඔක්සයිඩ් වෙලා කොළ පාටට අර මුහුදු කරේ යන ලුණු කරත් එක්ක එන ඔක්සයිඩ් එක ගොඩක් මෙටල් වල බැඳලා තිබ්බා. මේ වීඩියෝ එක බලන ඔයාලා වීඩියෝ එක බලලා විතරක් යන්න එපා, සබ්ස්ක්‍රයිබ් කරලාම යන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ලැප්ටොප් පාවිච්චි කරන අය ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. ගේමින් ලැප්ටොප් එකක් වුණත් බේසික් ලැප්ටොප් එකක් වුණත් ලැප් එකක් නිසියාකාරව අපි සර්විස් කරන්න ඕනේ ඇයි කියලා ඔයාලට මේ වීඩියෝ එක බලපුවම පැහැදිලි වෙයි.